ස්පාඤ්ඤ පිපිඤ්ඤ කෙනා දියබල කෙනා පේරාදෙණිය පේර කෙනා අම්බා පුදු පුදු සටහනක් අහුවුණා. දෙල් කොටින් දෙල් ගෙනාව දෙල් වලින් දෙල් ගෙනාව බලන්න වඳුරු නැද්ද? වලින් කඩු ගෙනාව රාග වලින් රාග ගෙනාව කොච්චි කනේ කොච්චි ගෙනාව ඉඟුරු කඩේ ඉඟුරු ගෙනාව බෙලක් කනේ බෙලක් ගෙනාව බතු ඉතින් බතු ගෙනාව මිරිස් ගෙනාව මිරිස් මිරිස් ගෙනාව පේරාදෙණිය පේර ගෙනාව වැලි ගමින් වැලි ගෙනාව නෝන ගමින් නෝනල ගෙනාව බැටි ගමින් බැටි ගෙනාව. පොඩ්ඩක් ඉන්න 280 300 400 500 කොහොම හරි ස්වීට් ටික විකිණෙනවා. ගන්න බලන්න මහත්තයෝ වාසනාව කියන්නේ මහත්තයෝ වාසනාව කියන්නේ මහත්තයෝ ඇදුනොත් ගොඩ නැත්තම් අංගොඩ හිටියේ මේ අංගොඩ යන්නේ බලංගොඩ හැබැයි බතල ගොඩක් යන්න ඕනේ බඩගිනි වුණාම නේ යන්නේ ඉන්නකො බතලට තැම්බෙනක හැබැයි ඉතින් කිරිබත් ගොඩක් යන්න ඕනේ බතට කිරි දාලා කිරිබත් කෑල්ලක කාලේ යන්න ඉන්නකො මේක හැබැයි වාසනාව තෝරන්න ඕනේ ඇදුනොත් ගොඩ නැත්තම් අංගොඩ ඉතින් ඔව් ඉතින් මේ බලන්න තෝරලා බලන්නකෝ මටත් ඉතින් භාගයක් දෙන්න. භාගයක් නෙමෙයි මහත්තයා මුදලින් භාගයක් නෙමෙයි භාගයක් කොකා කොලා බඩියයි බයිට් එකයි. මේ මහත්තයා අපි.